හරි ඊට පස්සේ express and the implied term. එතකොට මේක කියන්නේ express කියන්නේ අපි කියනවා ඒ කියන්නේ අපි ප්‍රසිද්ධිය කියනවා මේක මේක තමයි මේ term එක කියලා. එතකොට implied කියන අපි අඟවනවා. හරිද? The term of contract are not allowed to expressly stated by the contracting parties, so would be inconvenience and sometimes impossible. එතකොට මේ එක්ස්ප්‍රස් එකේ තියෙන හැම එකම රයිට් කරලා තියෙන එක්ස්ප්‍රස් ටර්ම් එකේදී හැම එකම කියන්නේ අපි ලිඛිතව මේ අපේ කොන්ට්‍රැක්ට් එකේ දක්වලා තියෙනවා. එතකොට ඒක තියෙන. එතකොට මේකේදී contract not always expressly stated. එතකොට මේ contract are not always expressly stated contract inconvenient and sometimes impossible. එතකොට මේකේ සමහර contract තියෙනවලු ඒක මේ කියන්නේ ලියපු ඒවා නෙවෙයි තියෙන ඒවා ලියන්ගෙන් තියෙන්න පුළුවන් කියලා. එතකොට මේකේදී ගොඩක් express term තියෙන ලියලා written down. එතකොට in absence of the contractual intentions expressed by the parties, there are many terms in law which imply an particular clause in contract. එතකොට මේකේදී implied ඒවාත් තියෙනවා. එතකොට මේකේදී ඒ කියන්නේ අඟවන ඒවායි expressly අපි කියන ඒවා. ඒක තමයි තියෙන්නේ. එතකොට මේකේදී example එක දෙනවා numerous condition warranties imply in the contract for the sale of goods. එතකොට මේකේදී මේ condition ඒ කියන්නේ ඔය මේ numerous conditions කියන්නේ ඒ වචන මත තමයි. ඊට පස්සේ warranties imply. එතකොට මේකේදී contract එකේදී ඒවම imply කියලා පෙන්නන. ඊට පස්සේ තව එකක් තියෙනවා මේ contract for the partnership employer ensures hire the purchase. එතකොට මේකෙදි මේ වගේ ඒවා කියලා නැත්නම් ඒ කියන්නේ condition warranty imply in the contract for the sales, the contract for the partnership employment insurance and hire purchase මේවා කියලා නැත්නම් මේකට general term එකක් apply term apply in implyly. එතකොට මෙහෙම එකක් මම ලියාගෙන තියෙනවා. මට මේක හරියට මතක නැහැ. හරිද? මම මේක චුට්ටක් බලලා කියනවා. මේක විස්තර කරන්න ලොකුට මතක නැහැ. ඊට පස්සේ express term කියලා වෙනම එකක් තියෙනවා. implied term කියලා තියෙනවා in which has been specifically stated or the expressed in the context. sorry contract. ඒතර ඒක වෙනම ලියලා හෝ specially mention කරලා තියෙනවා contract එකේ. ඊට පස්සේ තව ඊට පස්සේ implied term එකේ not expressly in එතකොට ඒක කියලා නැහැ. term can be implied but court statutes and custom. එතකොට මේකෙදි මේක මේ විශේෂව කියලා නැහැ කියලා කියන්නේ ඒක imply විතරයි. example එකක් දෙනවා selling on a sample ඒ වගේ ඒවා කියලා තියෙනවා. ඒතර imply කියනවා මේක ගන්න කියලා. කියන්නේ අපි මොකක් හරි contract එකට කලින් කියන්නේ අපි ඔයගොල්ලෝ දාන්න දැක්කලා තියෙනවා වෙන පාර යනකොට sample එකක් උන්නේ. ඒතර ඒගොල්ලෝ imply කියනවා මේක මිලදී ගන්න එක අපිත් එක්ක contract එකකට ඉන්න කියලා. ඒතර ඒ වගේ ඒවා implied term කියලා ගන්නෙ. agreed upon parties කියන්නේ අපි මේ parties එක agreed වෙලා තියෙන. ඒතර අපි ඒවා තමයි දාන්නේ term එකට. මේකෙත් කේස් එකක් තියෙන the commodity farmer who had the tendency to the defend field ensure මේකේ මේ කේස් එකක් තියෙන මේකත් ලොකුවට මතක නැහැ. ඒ කියන්නේ මේකේ අර implied term එක සම්බන්ධව මොකක් හරි එකක් තියෙන්නේ.
මේක මම පස්සේ කියන මේ අර කේස් එකක් මම කියන කේස් ටිකක් තියෙනවා සමහර ඒවා මේ මට මේ හරි ලොකුට තේරෙන්නේ නැතිව මේවා ලොකුට කරේ නැද්ද කොහෙද මම බලපොඩක් කියන්න අර මිස් විස්තර කරපුවට ගැන මට මතකයි ගොඩක් ඒවත් නෙවෙයි සමහර ඒවා මේවා චුට්ටක් අමතකයි මම ඒව බලලා කියන්නම් ආයි condition and warranties so condition and warranties කියනවා condition mean the essential uh, uh, stipulation of the contract which one party undertaken or promise will be fulfilled. එතකොට මේකෙදි මේක essential element එක condition එකක් දාලා තියෙනවා. ඒක මේ essential ඒක අනිවාර්යෙන් fulfill කරන්න ඕනේ. එතකොට ඒක මොකක් හරි මේ කඩකලොත් ඒගොල්ලන්ට legal action එකක් ගන්න පුළුවන්. මේ abuse කළා sorry මේ legal action එකක් ගන්න පුළුවන්. මේගොල්ලෝ මේ contract එක කඩකලා කියලා. හරි. So තුර මේකෙදී මේ non performer of which entitled to the other party so choose to treat contract as a discharge and to sue for damage it's respect to any damage which him which එතකොට මේක agreement එක breach කළොත් මොකක් හරි damage එකක් ගන්න පුළුවන් warranty එක කියන්නේ no consideration so vital that failure performance goes to the substance of the contract and contract has discharged give rise to simple to a claim for the damage මේකෙදිත් මේක වෙන්නේ මෙහෙමයි warranty එක cancel මේ කියන්නේ මේ ඒගොල්ලන්ට damage එකක් warranty එකක් කොහොම මෙහෙමයි condition එකක් breach කළොත් එයාට damage එකක් ගෙවන්න කියන්නේ damage කරන්න පුළුවන් නැත්නම් contract එක මේ cancel කරන්න පුළුවන් හරිද ඒ කියන්නේ ඒක contract එක breach කළා කියලා එයාට ඒතර contract එක cancel කරන්න පුළුවන් condition එක breach කළොත් හැබැයි warranty එක breach කළොත් එයාට damage එකක් claim කරන්න පුළුවන් හැබැයි ඒක reason එකක් වෙන්නේ contract එක terminate කරන්න ඒක තමයි මේක ප්‍රධාන වෙනස තියෙන contract එක terminate කරන්න බෑ warranty එකකදී හැබැයි condition එකක් breach කළොත් එයාට contract එක terminate කිරීමේ හැකියාවක් තියෙනවා අන්න ඒ එකක් තමයි මේ කියලා තියෙන්නේ මේ මට තේරෙන විදිහට හරි ඒතර මේ warranty එකක් කරුවොත් එයාට මේ කියන්නේ damage එකක් ගන්න පුළුවන් මේ වෙනුවෙන් claim එකක් ගන්න පුළුවන් හැබැයි ඒක reason එකක් නෙමෙයි contract එක conclude කරන්න නැත්නම් මේ cancel කරන්න හරිද ඊට පස්සේ Britney ආසගේ කියලාක් තියෙනවා Britney agreed to contract perform as a opera singer for the 3-month period. Britney was meant to be in London without fail 6 days before the rehearsal. He became ill and missed 6 days of the rehearsal. He gave no advance notice. The employer sacked him and replaced with another opera singer. Held Britney was a breach of warranty and before the employer therefore the employer was not entitled to the contract. Missing the rehearsal did not go to the root of the contract. The defendant could claim compensation for the breach of the warranty but could not repudiate the මේක කියන්නේ මේකයි. අර මං කලින් කිව්ව එක තමයි. ඒතර බිටනි කියන එක්කෙනා ඔපෙරා සිංගර් කෙනෙක්. එයා ඇග්‍රීමන්ට් එක රැවිලා තියෙනවා ඔපෙරා සිංගර් කෙනෙක් එක්ක. ඒතර එයා රිහර්සල් එකට ඉන්න ඕනේ මේ දවස් 6කට කලින් රිහර්සල් එකට. එතකොට මේකෙදි එයාට අසනීපයක් කියලා එයාට මේ දවස් 6 රිහර්සල් එක මිස් වෙලා තිනවා. ඒතර ඒ හින්දා එයා අනික ඇඩ්වාන්ස් නොදී එයාට කලින් දැනුම් දීමක් කළත් නැහැ. ඒතර ඒ එම්ප්ලොයර් සක්ස් එයා බය වෙලා මේ එයා වෙන කෙනෙක් රීප්ලේස් කරලා තිනවා ඒ වෙනුවට. ඒතර එයා වෙන කෙනෙක් එක්ක කොන්ට්‍රැක්ට් එකකට ගිහිල්ලා තිනවා. ඒතර මේ බිට්නි ගිහිල්ලා මේ නඩුව දාලා තිනවා මෙයා මේ බ්‍රීච් කරලා තිනවා කියලා. මේ වගේ එකක්. ඊට පස්සේ නඩුව තියලා තියෙන. ඒතර ඒකෙදි කියලා තියෙනවා මේ අර රිහර්සල් එකට බිෆෝර් දවස් 6 කලින් රිහර්සල් එකට ආපු නැති ඒක වොරන්ටි එකක් විතරයි. ඒක මේ කොන්ට්‍රැක්ට් එකේ තියෙන වොරන්ටි එකක් විතරයි. ඒතර ඒක බ්‍රීච් කළා කියලා එයාට අයිතියක් නැහැ. එයාත් අර මුලින් ගහපු කොන්ට්‍රැක්ට් එක ටර්මිනේට් කරන්න. ඒතර මේකෙදි කියලා තියෙන අර ඩිෆෙන්ඩන්ට් කියන්නේ එයාට ගෙවන්න යන ගාණක් මේ අර වොරන්ටි කැන්සල් කළා. ඒ කියන්නේ අර දවස් 6කට ආපු නැති හින්දා ඒකට ගාණක් ගෙවන්න යන කම්පන්සේෂන් එකක්. ඒ වුණාට එයාගේ
මේ කොන්ට්‍රැක්ට් එක වැලිඩ්, ඒක කැන්සල් වෙන්නේ නැහැ කියලා තමයි කියන්නේ. ඊට එක්සෙම්පෂන් ක්ලෝසස් කියලා තියෙනවා. ඒතර මේකෙදි කියන්නේ clauses that cannot be limited to exclude liability on one party. ඒතර මේකෙදි කියන්නේ මේ ඒගොල්ලෝ මේ කාගාට තියෙන රෙස්පොන්සිබිලිටි එකක් ඒගොල්ලෝ මේ ඒක මොකක් හරි නෝටිස් එකක් දාලා ඒකෙන් ගැලවෙනවා. ඒතර ඒගොල්ලොන්ට වගකීමෙන් මිදෙනවා. හරිද? ඒ වගේ කතාවක් කියන්නේ. ඒ කියන්නේ park at your own risk කියන තුර ඔයාලා පාක් කරන්න පුළුවන්. ඒකේ මොකක් හරි වාහනේ මොකක් හරි කැල ගලවන ගියොත් එමේ ඒකේ වගකීම ඒගොල්ලෝ ගන්නෙ නැහැ. අන්න ඒකක් තමයි කියන්නේ. The exception clauses. ඒතර මේකෙදි those are introduced by the party who wish to be exempted from the liability arise out of the contract. ඒක contract එකෙන් පිට මොකක් හරි වෙන පුළා අලාභානයක් අයින් කරන තමයි මේ exception clauses දාන්නේ. හරි. ඒතකොට ඒගොල්ලෝ මේ එකක් වුණොත් ඒගොල්ලෝ වක් කියන්නේ නැහැ කියලා ඒගොල්ලෝ කියනවා. The exception clause may be contained instead from the contract. They may individual drafted contracts. So මේකදී මේ contract එක පටන් ගන්නකොට කියනවනේ මේ වගේ කියන්නේ අපි මේක contract එක beginning ඒ පටන් ගන්නකොටම කියනවනේ මේ වගේ exception clauses තියෙනවා කියලා. නැත්නම් ඒ contract එක sign කරාට පස්සේ කියලා නෑ මේ වගේ ඒවා තියෙනවා. ඒතර ඒ වුණොත් අපි damage එක ගෙවන්නේ නැහැ කියලා. ඒක contract එකට එන්න කලින් ඒගොල්ලෝ කියන්න ඕනේ මේ වගේ දේවල් තියෙනවා. ඒ වගේ ඒවා අපි exception clauses. ඒතකොට ඒවා අපි අපේ liability වලින් නිදහස් කියලා. ඒතකොට අපේ වගකීමෙන් නිදහස්. ඒක මොකක් හරි damage එකක් වුණොත් ඒගොල්ලෝ ගෙවන්නේ නැහැ. ඒවා එකක් තමයි කියන්නේ. Exception clauses is vouchers, receipt, invoice are not valid. ඒතකොට මේ exception clauses වලට අදාළව voucher වලට receipt වලට invoice වලට not valid. මොකද ඒවා මේ consideration එකේ consideration එකට දාලා දේවල් ඒ හින්දා ඒවා ඒවැයෙන් exception clause එකක් දාලා ඒවැයෙන් වගකීම නිදහස් වෙන්න බෑ. හරිද? So fundamental obligation of the contract cannot be excluded by the exemption. ඒතර fundamental. ඒතර fundamental කියන්නේ මේ කියන්නේ අනිවාර්ය කාර්යයක්. කියන්නේ අපේ contract එකේ තියෙන අනිවාර්ය කාර්යයකොත් අපිට මේ exception clauses දාලා මේ liability එකෙන් නිදහස් වෙන්න බෑ. මේ කියන්නේ අපි අනිවාර්යෙන් කරන්න ඕන දෙයකට exception clause එකක් දාලා ඒකෙන් නිදහස් වෙන්න බෑ වගකීමෙන්. ඒතකොට ඒක තමයි මේකද කියන්නේ. ඊට පස්සේ it must be expressed clearly without any ambiguity. ඒ කියන්නේ කිසිම අර කියන්නේ කෙලින් කියන්න ඕනේ මේ කියන දේ වටෙන් හොරින් ඇවිල්ලා මේක මෙහෙම කියලා වටෙන් කියන්න බෑ. ඊට පස්සේ reasonable and sufficient notice need to be given to other party. ඒතර reasonable කියන්නේ අපිට ඒ කියන්නේ පුළුවන් තරම් reasonable විදිහට sufficient කියන්නේ enough notice එකක් ලබා දෙන්න ඒගොල්ලන්ට details තියෙනවා. reasonable කියන්නේ අදාළ කියන්නේ ළඟින් කියන reasonable කියන්නේ දැරිය හැකි කියන එක තමයි. දැරිය හැකි කියන එක ගන්න මෙතන. හරිද? ප්‍රමාණවත් වගේ එකක් තමයි ගන්න වෙන්නේ. There must be sufficient communication of the terms to the party to bond at the time entering into the contract. sufficient ප්‍රමාණවත් communication එකක් වෙලා තියෙන්න ඕනේ මේ ඉන්න parties අතර මේ කියන්නේ අපේ agreement එකට එන්න කලින් මේ වගේ exception clauses තියෙනවා කියලා මේ contract එක enter වෙන්න කලින්. So only as the Mollywood code the communal book into the hotel, the contract was made the reception desk where there was no mention in the an exclusion clauses in hotel room on the back of the door. A notice on the exclusive liability of the hotel properties or any loss, fault or damage property in the claimant had poor certain. So මේකෙදි මේකල exception clause එක දාලා තියෙන එක දොර පිටිපස්සේ දාලා තියෙනවා කියලා කියන්නේ liability එකට ඒගොල්ලෝ agreement එක එන වෙලාවෙ මේ exception clause එක දාලා තියෙන agreement එක උනාට පස්සේ. ඒතර මේක valid නෑ. The held irascible notice was ineffective. The contract had already been made by the time claimant had seen the notice. මේ කියන්නේ මම කිව්වේ නෑ මේ claimant had ඒතර ඒ අදාළ පුද්ගලයා ඒක දකිනකොට මේකේ පෙර තියෙන සමහර වචන කියවන්නත් අමාරුයි. බොරු කියන්න ඕනේ මට නම් ප්‍රොජෙක්ට් එක කියවන්න අමාරුයි. ඒතර මේකේ කියලා තියෙන්නේ මේ ඒ අදාළ පුද්ගලයා ඇවිල්ලා මේ ඒගොල්ලෝ මේ notice එක කියන්නේ
දැකලා කියන්නේ යා එක්සෙප්ෂන් ක්ලෝස් එක දැකලා තියෙන්නේ අපි ඇග්‍රීමන්ට් එක සයින් කරලා පස්සේ ඉඳ ඒ ක්ලෝස් එකේ රූල් එක වැලිඩ් නෑ කියලා තමයි මම කියන්නේ. ඒතකොට මේක මේ ඒවට ඔබ්ලිගේෂන් ඒ කියන්නේ ඒගොල්ලන්ට මේ ලයබල් වෙනවා. මොකද ඒක කොන්ට්‍රැක්ට් එකට කලින් නෙමෙයි ඒගොල්ලෝ එක්ස්ක්ලූෂන් එක්සෙප්ෂන් ක්ලෝස් එක දාලා තියෙන්නේ. හරිද? ඒක තමයි මේකද කියන්නේ. ඊට පස්සේ තව කේස් එකක් තියෙනවා court of the apparel. Make the client took her wedding dress to cleaner. She was asked for the sign form. She asked the assistant what she was signed, and the assistant told her that exclusion liability for any damage for the beads side. The form of fact contained exclusion liability any damage, however, because there was no written badly stained. ඒතර මේකෙදි කියන්නේ ඒගොල්ලන්ගේ මේ ෆන්ඩමෙන්ටල් ඔබ්ජෙක්ට් ටාස්ක් එක ගැන මොකක් හරි වැදගත් දෙයකට තමයි ඒගොල්ලෝ එක්ස්ක්ලූෂන් එක දාලා තිනේ. ඒ හින්දා ඒක වැලිඩ් වෙන්නේ නැහැ ඒකත් මේ even though ඒගොල්ලෝ සයින් කරත්. හරිද? ඒක තමයි මේගොල්ලෝ කියලා තියෙන්නේ. The assistant has misrepresentation and the effect of the clause therefore could not rely on the clause on the form even though client had signed it. ඒතකොට මේකද කියන්නේ ඒගොල්ලෝ ෆන්ඩමෙන්ටල් දෙයකට තමයි මේක දාලා තියෙන exception clause එක. ඒතර ඒක එහෙම දාන්න බෑ. එයායි client sign කරත් ඒක සම්බන්ධ. ඒක තමයි මේකද කියන්නේ. factors invalidating of the contract. contract එකක් invalid වෙන තියෙන factors තමයි දෙන්නේ. some parties technology reason may be causing invalid. ඒතර සමහර technical reasons හේතු වෙනවා මේ contract එක invalid වෙන්නේ. ඒ කියන්නේ contract එක sign කරනත් ඇති වෙන technical reason. ඊට drugs and undue influence ඒ කියන්නේ මොකක් හරි බලපෑමක් කරනවා බාහිරින් ඇවිල්ලා error or mistake කියන ඇගිම සයින් කරන මොකක් හරි mistake එකක් වෙනවා. misrepresentation ඒ කියන්නේ අපි වැරදි විදිහට දක්වනවා. ඒක නැත්නම් illegality. ඒතර ඒ වගේ දේවල් තියෙනවා මේ contract එකක් invalid වෙනවා. හරිද? Yes, factors invalidating a contract. Some practical or technical reason may be caused to the invalid contract. මම කලින් කිව්වා ඊට පස්සේ valid contract fulfill the requirement element of the enforceable in the court of. the valid contract එක කියන්නේ එක law එක කියන්නේ නීති ඉස්සරහදී මේ enforceable බලාත්මක කරන්න හැකියාවක් තියෙන්න ඕනේ. voidable contract අපි කතා කළා. appears to be valid some for which could cause both party void the contract. ඒතර ඒගොල්ලන්ට ඕන පාර්ශ්වයට පුළුවන් මේ contract එක void කරන්න. unenforceable contract එක cannot be enforceable in the law. අපි මේකට ඔන්න අපි මේ කතා කරලා අර මේ විවාහයේදී age එක සම්බන්ධව. ඊට පස්සේ void contract no legal effect in the court in the law. ඊට පස්සේ illegal contract subject matter is illegal no effect in the law. හරිද? ඒ ටික තමයි තියෙන්නේ factors. අපි මේ ටික briefly කතා කරලා මම හිතන්නේ පළවෙනි පාඩමේ හින්දා මම මේක ලොකුවට කතා කරන්න යන්නේ නැහැ මේ ටික. ඊපස්සේ duress කියලා එකක් තියෙනවා මේ තව ගොඩක් තියෙනවද පොඩ්ඩක් එන්න. තව ටිකක් තියෙනවානේ. මම ඊළඟ ටික ඊළඟ වීඩියෝ එකේ දාන්නම්. මේකේ දාන්න වෙන විනාඩි 20 ළඟ යන තියෙන්නේ. මේ මම ඊටු ටික ඊළඟ එකේ දාන්නම් මේකත් එක්කම. ඒතර ලේසි මට.